Auslanka TV Surya Ridmaya April මාසය මේ වාග්යවන්ත මාසය ලෝකයට ජීවය දෙන ඉරදවියෝ එක එහෙම නැත්නම් මේ සූර්යා එක්ක අපට තියෙන සහසම්බන්ධය තමයි අපි සිංහල හා හින්දු අලුත් අවුරුද්දත් එක්ක මේ විදිහට හැම වසරකම අලුත් කරගන්නේ. ඉතින් එය අපට වසර ගණනාවක සිට එන මහඟු දායාදයක්. ඒ දායාදයේ චතුක අපට පැවරෙන්නේ අතීතයේ ඉඳන් වර්තමානයට. මේ වර්තමානයේ උරුමය අපි අනාගත પરම්පරාවට පවරා දීම තමයි ඔස් ලංකා ටීවී මාධ්‍ය මෙහෙවර තුල මෙවරත් සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙන්නේ. ඕස්ට්‍රේලියාවේ මෙල්බන් වේලාවෙන් අපි සූදානම් එළබෙන අප්‍රේල් 14 වෙනිදා උදෑසන 6:30 සිට ඔබත් සමග සජීවීව එකතු වෙන්න තත්පරයට නැකත් චාරිත්‍ර වාරිත්‍ර ඉෂ්ට කරන්න. එහෙමනම් ඔස් ලංකා ටීවී සූර්ය රිද්මේ නැකත් විකාශය සමගින් ඔබත් එක්ක අපි හමු වෙන බලාපොරොත්තු ඇතුව ඔබට ප්‍රාර්ථනා කරන්නේ එළබෙන සිංහල හින්දු අලුත් අවුරුද්ද සුබ අලුත් අවුරුද්දක් වේවා. ඔස් ලංකා ටීවී සූර්ය රිද්මය ඔබ වෙත ගෙන ආවේ DCW Electrical මෙල්බන් සිටියේගේ ලාංකීය අපේම තැන Mr. Hoppers ඔබගේ නොතාරිස් නීති සහ වීසා සේවාවන් සඳහා වර්ණ ලීගල් ඕස්ට්‍රේලියාවේ ශ්‍රී ලාංකික සුපිරිවිලන් සෙල් ජාලි ප්‍රමුඛයා ඔන්ඩා රෝ ෆුඩ්ස් Candy Food and Spices Jet Finance හසිත ධර්මසේන Isha's Hair and Beauty Ambula Restaurant Gangar Court Pakenham Auslanka TV Surya Ridmaya